අපි මේ පිවිසෙන්නේ ශ්‍රී ලංකාවේ අපූර්වතම වන උද්‍යානයකට. ගල්ඔය ජාතික වන උද්‍යානයට. ඉඟිනියාගල සිට පැමිණෙන කිලෝමීටර් 38ක් වන දුර ඇවිල්ලා කරාඩුගල පොලිසිය අසලින් තමයි වන උද්‍යානයට ඇතුල් වෙන්න තියෙන්නේ. මේ වන උද්‍යානයේ බොහෝ දේවල් අපි දැක බලා ගන්න පුළුවන්. ඒ අතරින් සුන්දරම දේ තමයි නැගෙනහිර පළාතේ ඒ ගොවි ජනපදයට ගලා යන ඒ රන්දිය දහරේ උරුමය ගල්ඔය ගඟ මේ නිර්මාණය වෙලා තියෙන්නේ මේ වන උද්‍යානයේ මැදින්. සේනානායක සමුද්‍රයට ඒ රන්දිය දහර එකතු වෙන්නේ මේ වන උද්‍යානයේ අපූර්වත්වය තුලින්. අපි වන උද්‍යානයට ඇතුල් වෙලා එහි තියෙන සුන්දරත්වයත් එක්කම අපි කතා බහ කරමු මොන වගේ දේවල්ද ඔබට මේ වන උද්‍යානය තුලින් දැක බලා ගන්න පුළුවන් කියලා. එහෙමනම් අපි යමු ඇතුළට. ගල්ඔය වන උද්‍යානයට පිවිසෙනකොට බෝවැල්ල ඔයෙන් ගොඩ වෙලා තමයි එන්න ඕනේ. මේ හඬ ඇහෙන්නේ ඒ බෝවැල්ල ඔයේ ජලය ගලා බසින. සාම්ප්‍රදායික ගැමියා අතීතයේ වනාන්තරයකට පිවිසෙනකොට ඉත්තක් කඩලා එල්ලලා තමන්ගේ ඉෂ්ට දේවතාවුන්ට පින් දීලා තමයි වනාන්තරයට ඇතුල් වෙන්නේ. ඒ එදා සමහරලාට මේ තියෙන සම්ප්‍රදාය එදා තිබුණු ගති සිරිත් විරිත් එක්ක මොකක්කෝ නෑ කමක් හිතට හයියක් ඇති. නමුත් අද සම්ප්‍රදායනකෝ මට එහෙම ඉත්තක් කඩලා මේ වනාන්තරයට එහෙම හානියක් කරන්න හිතෙන්නේ නෑ. නමුත් සම්ප්‍රදායේ ගැමියාගේ තියෙන ඒ ගුණත්වයේ ගරුත්වය අපි ආරක්ෂා කරන්න මට හිතෙන එතනට වන්දනා කරලා ගියාට කමක් නෑ කියලා. ඉත්තක් කඩන්න නැතුව හදවතේ බැති වර්තේ තියාගෙන අපි වනාන්තරයට පිවිසමු. වනාන්තරයකට පිවිසෙනකොට අපිට මේ පුරවරේ දකින්න ලැන්නේ පුල්ලෑර දෙයියෝ. අයියනායක දෙයියෝ, පුල්ලෑර දෙයියෝ විවිධ නාම වලින් මේ නැගෙනහිර පළාතේ එහෙම කියනවා. ඉතින් මේ වන්දනා කරලා අපි දකින්න ලැබුණා බුදුරජාණන් වහන්සේගේ පිළිමයක්. ඉතින් ඒ පන්සිල් පද පහත් සිහි කරලා ඒ වගේම ඕනම කෙනෙකුට මේ බාරහාර වෙන්නත් ආරක්ෂා වෙන්නත් පඳුරු ගහලා ගැට ගහලා තියෙනවා. මම හිතන්නේ ගැමියන් මේක සම්ප්‍රදායන කුල තමයි සිරිතක් වශයෙන් පුළුවන්. ඉස්සරනම් පඳුරු ගැට ගහනවා දැක්කේ රෙදි කෑලුවේ. අද මේ ඉටි කොළ වලිනුත් පඳුරු ගැට ගහලා තියෙන දකිනවා. ඉතින් සම්ප්‍රදාය සිරිත් විරිත් වෙනස් වෙන ආකාරයක් තමයි තියෙන්නේ. කවුරු නමුත් හැමෝගෙම සිතුවිලි තමගේ ජීවිතය ආරක්ෂා කරගෙන ඉන්න එක. අපි ඉතින් වනාන්තරයේ ආරක්ෂාව ගැනත් හිතලා බලමු මේකේ සවානා වනාන්තර තියෙන අපූර්වත්වයේ සුන්දරත්වයේ මේ වනාන්තරයට පිවිසිලාම බලමු. හොඳයි යමු. නිල්ගල වනාන්තරයේ වටිනාකම තමයි මේ කතා කරන්න සූදානම් වෙන්නේ. අතීතයේ අපි ජනප්‍රවාදයේ තියෙනවා බුද්ධදාස රජුරෝ මේ වනාන්තරයේ මේ විදිහට බෙහෙත් පැලෑටි ඉඳලා මේක ඔසු උයනක් කරා කියලා. මේ ගම්මාළු ඒ වගේම නෙල්ලි මේ ඔබ දකින්නේ නෙල්ලි ගස් මේ පැල හැමතැනම තියෙනවා. මේකේ අරුළු බුළු නෙල්ලි මේ හැම ශාකයක්ම බෙහෙත්. ඒතර විශේෂත්වය තමයි මේ සවන වනාන්තරවල මෙන්න මේ තුන අපිට දකින්න ලැබෙනවා. ශ්‍රී ලංකාවේ වනාන්තර පද්ධතිය අතරින් සවන වනාන්තරය කියලා හඳුනගෙන ඉතාමත් හොඳින් දැක ගන්න තියෙන්නේ නිල්ගල. අනිකුත් වනාන්තර පද්ධතිවලට වඩා මේ සවන වනාන්තරවල තියෙන ලක්ෂණ තෘණතලාවක් තියෙනවා. ඊට පස්සේ අතරින් පතරින් ගස් නැගී සිටිනවා. මෙන්න මේ කියන සුන්දරත්වය දැක බලා ගන්න පුළුවන් හොඳම තැන තමයි ශ්‍රී ලංකාවේ මේ නිල්ගල ජාතික ගල වන උද්‍යානය. මේ වන උද්‍යානයේ තියෙන සුන්දරත්වය ආරක්ෂා කරගන්න මේ රටේ නිලධාරීන් වනජීවි දෙපාර්තමේන්තුවේ නිලධාරීන් මහත්සේ උත්සාහයක් ගන්නවා. මොකද කාලයක් යනකොට වියලි කාලයක් යනකොට මේ පළාතට ඇතම් උදවිය ගිනි තබා මේ වනාන්තරය විනාශ කරනවා. ඒ ඔවුන්ගේ විවිධ ආකල්ප වලට. නමුත් මේ වනාන්තරය කොහොම හරි මේ විදියට ආරක්ෂා වෙනවා. ඊසාන දිග මෝසම් වර්ෂාපතනය තමයි මේ වනාන්තර පද්ධතියට ලැබෙන්නේ. ඒ වනාන්තරයට ලැබෙන ඒ වර්ෂාපතනයේ සමග මේ පොළොවේ තියෙන ඒ සරුභාවය තුළ
වනාන්තරය ඉතාමත් අලංකාරව මේ විදිහට කොළ පාට දකින්න ලැබෙනවා. ගොඩක් දකින්න ලැබෙන්නේ නෙල්ලි, ගම්මාලු වගේ සාක. ඉතින් එහෙමනම් මේ තියෙන සුන්දරත්වය අනාගත පරපුරට ආරක්ෂා කරලා දෙන්න වගකීම තියෙන ඔබටයි මටයි. මොකද ඒ වගකීම අරගත්තොත් තමයි මේ සුන්දරත්වය ඔවුන්ට දැක බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි ඉදිරියට ගිහිල්ලා බලමු. ගල්වේ වන උද්‍යානයේ අපූර්වත්වය බලාගෙන මකරට යන්න තමයි සූදානම් වෙන්නේ. මකරට ගිහිල්ලා බොහෝ දේවල් කතා කරන් තියෙනවා. යමු. මේක තව පරණ මේකනේ. මේ ඔබ දකින්නේ නිල්ගල කන්ද. අති රමණීය පරිසරයක්. සූර්ය රශ්මිය වැටෙනකොට මේ දස් කොළන් මතට අපූර්ව සුන්දරත්වයක් මවනවා. මේ වනාන්තරය 1954 පෙබරවාරි 12 වෙනිදා ගල්ඔය වන උද්‍යානය වශයෙන් ගැසට් කරනවා. මේකට මූලික වෙන අරමුණු කීපයක් තියෙනවා. 1949 ගල්ඔය ජනපදයේ බිහි කරන්න ඉස්සෙල්ලා සේනානායක සමුද්‍රය ඒ වගේ පරිසර පද්ධතිය විශාල වශයෙන් විනාශයට පත් වෙනවා. මේ විනාශයට පත් වෙන වන උද්‍යානයේ හිටිය සතුන්ට ආරක්ෂාවට වන උද්‍යානයක් තිබිය යුතුයි කියලා සංකල්පයක් ලැබෙනවා. ඒ වගේම මේ ඉංගිනයාගල ඒ ජලාශය ආශ්‍රිතව තියෙන පරිසර පද්ධතිය කියන්නේ ජල පෝෂිත ප්‍රදේශය වෙන්නේ මේ වනාන්තර පද්ධතියම තමයි. මේ හින්දම තමයි එවකට හිටිය නායකයන් නිලධාරීන් මේ අදහස ගෙනල්ලා මේක ආරක්ෂා කරගන්න ඕනේ හින්දා මේ විදිහට රක්ෂිතයක් බවට නිර්මාණය වෙන්නේ. එදා ඒ ගත තීරණය මත අද මේ වෙනකොට හෙක්ටයාර් 25900ක ප්‍රදේශයක් මේ ගල්ඔය වන උද්‍යානයට අයිති වෙනවා. ඉතින් නිල්ගල කියලා තමයි කියන්නේ. වන උද්‍යානයේ සුන්දරත්වය නිල්ගල කියන නම එනකොට අපූර්වත්වයක් ලැබෙනවා. අපි ගිහිල්ලා බලමු ගල්ඔය ගංගාව ආරම්භ වෙන අපූර්වත්වය කියා නිම කරන්න බෑ. අපිට දවසකින් මේක බලලා තීරණය කරන්න බෑ කොච්චරද මේකේ අපසරය කොයි විදිහටද මේක මේ සේනානායක සමුද්‍රයට ගලා යන්නේ මොන විදිහටද කියලා. ඒ තරම් සංකීර්ණයි මේ ජලවහන් රටාවන්. කොහොම නමුත් අපිට පුළුවන් අද දවසේදී මකරට යන්න. සාමාන්‍යයෙන් අපි මකරට යනවා කියලා කිව්වම ටිකක් බයත් හිතෙනවා. හැබැයි මේ මකරට යන ගමනේ විශේෂත්වයක් තියෙනවා. අම්පාර දිස්ත්‍රික්කයේ ගොවි ජනතාව ඒ වගේම ලංකාවට 4න් එකක් සහල් සපයන දේශය වශයෙන් නිර්මාණය වෙන්නේ ඒ මකරෙන් ගලාගෙන එන රන්දිය දහර හින්දා. ඉතින් එහෙමනම් අපි ගිහිල්ලා බලමු. තවත් මග දිගට බොහෝ දේවල් අපිට දකින්න ලැබෙවි. මේ අපූර්ව වන උද්‍යානයේ කතාව තමයි මේ දිගහැරෙන ආරම්භ වෙන්නේ.
මේ මොහොතේ සිටින්නේ අපේ උරුමයත් එක්ක. අපේ උරුමය කිව්වහම තවත් පිරිසක් තරහ වෙන්න පුළුවන්. මොකද ඌවට අයිති මහා ජලකඳ අම්පාර දිස්ත්‍රික්කයට එකතු වෙන තැන තමයි මේ මකරේ. මෙතනින් තමයි සේනානායක සමුද්‍රයට ඒ මහා ජලකඳ පිරෙන ගඟ ගල්ඔය ගඟ නිර්මාණය වෙන්නේ. ඉතින් ඌ ඒ කඳු වැටියෙන් ආරම්භ වෙලා මේ විදිහට ගලාගෙන ඇවිල්ලා මේ ගල් අතරින් නොපෙනී ගිහිල්ලා සේනානායක සමුද්‍රයට වැටලා අපේ ගොවි පොළවල් වලට ගියාම අපේ ශ්‍රී ලංකාවේ ජනතාවට 4න් 1ක් සහල් සපයන අවස්ථාව උදා වෙනවා. ඉතින් මේ මොහොතේ සඳහන් කරන්න ඕනේ ඩීඑස්ඒ නානක ශ්‍රීමතනන් 1949 ගත්ත වැදගත්ම තීරණය තමයි මේ ගල්ඔය ගඟ හරස් කරලා වේල්ල බැඳලා මේ වගේ මහා ජනපද පිහිටවන එක. ඉතින් හරි සතුටුයි අද දවසේ මේ මකර කියලා කියන්නේ මෙතනට මකරේ! එතන තමයි මකරේ.